චක්ඛවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවෙන කාලෝ අයං භදන්තා ධම්මස්සවෙන කාලෝ අයං භදන්තා ධම්මස්සවෙන කාලෝ අයං භදන්තා රූපං භික්කවේ අනිච්ඡං යද නිච්ඡං තන් දුක්ඛං යන් දුක්ඛං තදනත්තා නේතං මම නේසෝ හමස්මි නමේසෝ අත්තාති ඒවමේතං යථා භූතං සම්මප්පඤ්ඤාය දට්ඨබ්බං තීති ධර්ම ශ්‍රවණාබිලාසී සදැහැති වාසනාවන්ත පින්වතුනි අති ශ්‍රේෂ්ඨ කෘතවේදී කුසල ධර්මයක් සිද්ධ කරන්නේ මේ හැම දෙනාම ඒ වගේම අතිශයින් දුර්ලභ වූ කුසල ධර්මයක් අද දවසේ මේ ආරම්භ කරන්නේ හැම දෙනාම පින්කමේ මූලික පරමාර්ථය තමයි දෙදියවිල වෛද්‍ය විලාහි පදිංචිව සිට 1977 ජූලි මාස 21 වෙනි දින අභව ප්‍රාප්ත වී දැනට අවුරුදු 45ක් වන අපි කවුරුත් බරුහූපොළ වෙද මහත්තයා නමින් ප්‍රසිද්ධව පාරම්පරික වෛද්‍යාචාර්ය ඩී.බී. ජයකොඩි මහත්මාගේ ඒ මිය පරලෝ ගිහින් අවුරුදු 45ක් පිරෙන අද දවසේ ඒ මහත්මා අනුස්මරණය කරමින් පරලොවින් සංග්‍රහ කිරීමටත් ඒ වගේම සුජීවත්ව වාසය කරන සියලු දෙනාටම තුනුරුවන්ගේ ආශිර්වාදේ ලබා ගන්නත් මිය පරලොව ගිය පවුලේ අම්තාක් ඥාති හිතෝතුන් පිරිසක් ඉන්නවනම් ඒ සෑම සියලු දෙනාටම පුණ්‍යානුමෝදනා කිරීමේ උදාර චේතනාවෙන් ධර්ම දේශනාවක් අද දින සිද්ධ කරලා හෙට දින ඒ මහතා විසින් සුරක්ෂිතව පරිහරණය කරන ලද ඉපැරණි ඒ වෛද්‍ය පුස්කොළ පොත් සමග අනෙකුත් ඒ ග්‍රන්ථ සංගු සතු කරමින් සාංගික මහා දානමය පුණ්‍ය කර්මයක් සිදු කරලා පවුලේ මුණුබුරු මිනිබිරියන් ඇතුළු ඥාති හිතවතුන් සියලු දෙනාම එකතු පාදා වෙලා ඒ පින්වත් වෛද්‍යාචාර්ය ඩී.බී. ජයකොඩි මහත්මයා ඇතුළු වර්ග පරම්පරාගත සියලුම ඥාතීන්ට පුණ්‍යානුමෝදනා කරන්නයි මේ උදාර පින්කම් මාලාව ආරම්භ කරලා තියෙන්නේ. ඒ නිසා මිය පරලොවගේ ඥාතීන්ට පරලොවින් සංග්‍රහ කරනවා නම් සංග්‍රහකරන්ඩ අපි තුල යමක් උපදවා ගන්න ඕනේ තියෙන්න ඕනේ. සුජීවත්ව වාසය කරනවා නම් අතින් අතට යමක් අපිට දෙන්න පුළුවන්. නමුත් මිය පරලොව ගියපු කෙනෙකුට එහෙම දෙන්න පුළුවන් හැකියාවක් ඇත්තේ නැහැ. නමුත් ලෞතුරු බුදු පියාණන් වහන්සේ මේ ලෝකය කෙරෙහි අපරිමාණ කරුණාවෙන් මිය පරලොවගේ ඥාතීන්ට අපි කොහොමද පරලොවින් සංග්‍රහ කරන්නේ කියලා තිරෝකුණ්ඩ සූත්‍රය ඇසුරු කරගෙන බිම්සර මහරජ්ජුරුව මූලික කරගෙන මිය පරලෝගේ ඥාතීන්ට පුණ්‍යානුමෝදනා කරන හැටි දේශනා කරලා තියෙනවා. ඒ අනුව මේ පින්වතුනොත් මහා සංඝරත්නේ විශේෂෙහි දන් පැන් පූජා කරලා ධර්ම ශ්‍රවණය කරගෙන කුසල ධර්ම සිද්ධ කරගෙන ඒ කුසල නිධානයන් තමන්ගේ මිය පරලෝගේ ඥාතීන්ට අනුමෝදන් කරන්න බලාපොරොත්තු වෙනවා. එනිසා හැම දෙනාම තමන්ගේ කය නිශ්චල කරගෙන ඉන්නා වගේම හිතත් නිශ්චල කරගෙන මේ බණ පද ටික අහලා අර්ථ තමන්ගේ ජීවිතයට එකතු කරගන්න හැම දෙනාම උත්සාහවත් වෙමු. මාතෘකා කලේ සංයුත්ත නිකායේ කන්දක වග්ගයේන ဒုတိය අනිච්ච සූත්‍රය
ලෝතුරු බුදු පියාණන් වහන්සේ පන්සාලිස් වසක් පුරාවටම කුමක්ද සිද්ධ කරේ? මේ අහිංසක ලෝක සත්වයාගේ දුක නිවෙන මග විවර කරලා දෙන එකයි. සදහම් මාර්ගයේ තුලින් මේ ලෝකයාගේ අවිද්‍යා අන්ධකාරය දුරු කරලා, ලෝකයාගේ බාල බව නැති කරලා, පණ්ඩිතයන් බවට පත් කරලා, නුවණැතියන් බවට පත් කරලා, ලෝකෙ දකින්ද වෙනම ඇහැක් බුදු පියාණන් වහන්සේ දේශනා කරා. ඒ ප්‍රඥා චක්සුසය, එහෙම නැත්නම් සදහම් ඇස පහල කරගන්න, ඒ සඳහා මගේ තෙවලා දහම, එහෙම නැත්නම් 84,000 ධර්මස්කන්ධය තියෙනවා. ඒ සද්ධර්මයේ ඇසුරු කරගෙන තමන්ගේ නුවණ දියුණු කරගන්න කියලා ලෞතර බුදු පියාණන් වහන්සේ දේශනා කළා. බුදු පියාණන් වහන්සේ පිරිනුවන් පාවදාළ තැන ඉඳලා ඒ සදහම් මග මහා සංඝරත්නය අරගෙන එනවා, ඉදිරියටත් පවත්වනවා. ඒ නිසා මහා සංඝරත්නය හරහා ත්‍රිපිටකය මූලික කරගෙන ඒ සදහම් පද ටිකේ අරුත් අපි හැමදෙනාම තේරුම් ගන්න උත්සාහවත් වෙමු. පින්වතුනි, මාතෘකා කලේ රූපම් භික්කවේ අනිච්ඡං. මහණෙනි, මේ රූපේ අනිත්‍යයි. යද නිච්ඡං තන් දුක්ඛං. යමක් අනිත්‍යද ඒක දුකයි. යන් දුක්ඛං තද නත්තා. යමක් දුකද ඒක අනාත්මයි. යද නත්තා තං නේතං මම. යමක් අනාත්මයි නම් ඒක මගේ නෙවෙයි, මගේ ආත්මේ නෙවෙයි කියලා බුදු පියාණන් වහන්සේ දේශනා කරා. සම්මප්පඤ්ඤාය දට්ඨබ්බං. යම් කිසි කෙනෙක් හොඳට මේ කාරණාව නුවණින් දකින්ද, නුවණින් දැක්කොත් ඒ දවස රූපයේහි, වේදනාවේ, සංඥාවේ, සංකාරයේ, විඥානයේ කලකිරෙනවා. කලකිරුණොත් නොවැළෙනවා, නොවැළුණොත් මිදෙනවා. මිදුන කල්හි ආශ්‍රවයන්ගෙන්, උපාදානයන්ගෙන්, කෙලෙස් ධර්මවලින් තමන්ගේ හිත මිදෙනවා. එදවස කීනා ජාති වුසිතං බ්‍රහ්මචරියං නාපරං ඉත්තත්තායාති පජානාති. මගේ ජාතිය ෂය වුණා කියලා සිංහනාද කරන්න පුළුවන්, මතු උපතක් සිද්ධ වෙන්නේ නැහැ. බ්‍රහ්මචර්යා වැස ඉවරයි. බ්‍රහ්මචර්යාව මං සම්පූර්ණ කරා, මත්තේ කළ යුත්තක් නැහැ කියලා අපි හැම දිනාටම සිංහනාද කරන්න පුළුවන්. ඒ නිසා ඒ සඳහා බුදු පියාණන් වහන්සේ රූපේ යථා ස්වභාවය දකින්ද, වෙනද දකින රූපේ දකින වගේ නෙවෙයි, නුවණින් යුක්තව රූපය ග්‍රහණය කරගන්න, රූපය අවබෝධ කරගන්න, ඒ සඳහා මේ පෙන්වා වදාළ සදහම් මග අනුගමනය කරන්න කියලා ලෞතර බුදු පියාණන් වහන්සේ බොහෝම කරුණාවෙන් දේශනා කළා. රූපම් භික්ඛවේ අනිච්ඡං. මහණෙනි, රූපේ අනිත්‍යයි. එනිසා රූපේ අනිත්‍යයි කියනකොට හොඳට මතක තියාගන්න, මම මේ කියන බණපදයේ හරහා ලෞතර බුදු පියාණන් වහන්සේ රූපේ අනිත්‍ය කොහොමද දේශනා කරලා තියෙන්නේ. දැන් අපිත් දන්නවනේ අනිත්‍යයක් පිළිබඳව, නේද? ඉතින් මට ප්‍රශ්නයක් තියෙනවා, මේ ලෝකය තුල බුදු කෙනෙක් පහළ වෙන්නත් ඉස්සරලා හැමෝම අනිත්‍ය පිළිබඳව දන්නවා, දුක ඒ ඇත්තොත් දකිනවා, දන්නවා. ඒ වගේමයි අනාත්මය පිළිබඳ ෂඩ් ශාස්ත්‍රවරුම දේශනා කළා. නමුත් බුදුරජාණන් වහන්සේ පුබ්බේ අනනුසුතේසු ධම්මේසු, පෙර නොඇසූ විරු ධර්මයක් අවබෝධ කරගත්තා කියලා බුද්ධත්වයට පත් වෙලා ඒ දේශනා කළෙත් මේ ත්‍රිලක්ෂණයම, අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන මේ ත්‍රිලක්ෂණය මම කවදාවත් අහලා තිබුණේ නැහැ, මම දැක්කෙත් නැහැ. ලෞතුරා බුද්ධ රාජ්‍යයට පත් වෙනකොටම බුද්ධ ගයා බෝමැඩ ගාවදී තමයි මම මේ අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ත්‍රිලක්ෂණය බුදු නුවණින් දැක්කේ කියලා දේශනා කරා. ඉතාම වගකීමෙන් මේ කාරණාව පවසන්නේ
වර්තමානයේ බුද්ධ ශාසනයේ බුද්ධ ශාසනය කියලා අපිත් අනිත්‍ය දුක්ඛ අනාත්ම බලනවා කියලා විද්‍යමාන වන වස්තුවක විපරිණාම වන ස්වභාවය දකිමින් අනිත්‍ය දකිනවා කියලා කියනවා නම් මේක බුදු පියාණන් වහන්සේ දේශනා කරපු අනිත්‍ය නෙවෙයි. එතකොට විද්‍යමාන වස්තුවක, ඒ කියන්නේ මං එන්න ඉස්සෙල්ලා තිබුණ තියෙන මම ගියන් පස්සෙත් පවතින යම් වස්තුවක් සජීවි අජීවි. හොඳට මේ කාරණාව ටිකක් තේරුම් ගන්න උත්සාහවත් වෙමු. සවිඥානික අවිඥානික යම් රූපයන් මං එන්න කලිනුත් තිබ්බා. එහෙමනේ දැන් අපේ අදහස නේද? අපේ අදහස එහෙමයි. මං එන්න කලිනුත් මේ රූප තිබුණා. මං ගියන් පස්සෙත් මෙතන රූප තියෙනවා. ඔය අදහසේ ඉඳගෙන තමන්ට පරිබාහිර ලෝකයක් තිබුණා, තියෙනවා, මේ දැනුත් ඉදිරියේ තියෙනවා කියන අදහසින් ඒ රූපයේ උපන්දා ඉඳලා මැරෙන මොහොත දක්වා තියෙන රූපයක වෙනස් වෙන ස්වභාවය අනිත්‍ය හැටියට අපි දකිමින් විපරිණාමයේ අනිත්‍ය හැටියට ස්පර්ශ කරමින් බුදු පියාණන් වහන්සේ දේශනා කරපු අනිත්‍ය අපි දකිනවා කියලා කියනවා නම් 84,000 ධර්මස්කන්ධයම මේ පේන ඇහෙන දැනෙන දැනගන්න දේවල් තුලට ගොනු කරනවා නම් ඒ තැන ලෞතුරා බුදු පියාණන් වහන්සේ දේශනා කරපු අනිත්‍ය නෙවෙයි ඒ කාරණාව. අමුතු කාරණාවක් වගේ ටිකක් නේද? බුදුරජාණන් වහන්සේ දේශනා කරේ අනිත්‍ය කියන කාරණාව කොහොමද? හේතුම් පටිච්ච සම්භූතං හේතු භංගා නිරුජ්ජති. හේතු නිසාම හටගන්නවා. හේතු නිරුද්ධ වෙනකොට ඉතුරු නැතුවම නිරුද්ධ වෙනවා. හේතු නිසාම හටගන්නවා. හේතු නිරුද්ධ වෙන කල්ලි ඉතුරු නැතුවම නිරුද්ධ වෙනවා. යංකින්චි සමුදේ ධම්මං සබ්බන්තං නිරෝධ ධම්මං. යමක් සමුදේ කොට ඇති ස්වභාව ධර්මයක් තියෙනවා නම් ඒ ධර්මතාවය ඒ හේතු නිරුද්ධ වෙනකොටම ඉතුරු නැතුවම නිරුද්ධ වෙනවා. ආය කවදාවත් ඒක දකින්න බෑ. දැන් එහෙම අපිට අදහසක් එනවද? දැන් හේතු නිසා මේ පෙනීම කියන එක හටගත්තන් පස්සේ හේතු නිරුද්ධ වෙනකොට පෙනිච්ච දේ ඉතුරු නැතුවම නිරුද්ධ වෙන්න ඕනේ. නමුත් අපි පෙනිච්ච දේවල් එහෙම නිරුද්ධ වෙලා නැහැ තියෙනවනේ මහත්තයා. එහෙම නේද? පෙනිච්ච දේවල් එහෙම නිරුද්ධ වෙලා නැහැනේ තියෙනවනේ. ඒකේ විපරිණාමයේ විතරක් අපි පොඩි පොඩි වෙනස් වීම් ටිකක් දකිනවා. හැබැයි වෙනස් වෙන ධර්මතාවය එහෙ තියෙනවා. එහෙනම් අපි දකින්නේ නিত্য සංඥාවක් තුල නිකන් අනිත්‍ය මානසිකාරයක් කරමින් ඒ වස්තුවේ නিত্য බව තුල යම් විපරිණාමයක් දකිනවා මිසක් ඉතුරු නැතුවම නිරුද්ධ වෙන බවක් අපේ ජීවිතේටවත් අපි අහලවත් දැකලවත් නැහැ නේද? අපි දන්නේත් නැහැ. ඒ නිසා අහුත්වා සම්භූතං හුත්වා න භවිස්සති. බුදුරජාණන් වහන්සේ දේශනා කරේ පේන ඇහෙන දැනෙන දැනගන්න දිට්ටි සුත මුත විඤ්ඤාත කියලා කියනවා අපි ඇසුරු කරන ලෝකේට. මේ ධර්මතාවය හැම වෙලේම අහුත්වා සම්භූතං පෙර නොවී තමයි දැන් මේ හටගන්න හේතු නිසා. හුත්වා න භවිස්සති වෙලා ඊට පස්සේ හේතු නිරෝධ වෙනකොට පවතින්නේ නැහැ. දැකීමක් තිබුණා නම් හේතු නිසාම ඒක පෙනුණා, ඉතුරු නැතුවම නිරුද්ධ වෙනවා. ඒ නිසා මේ ලෝකේ සවිඥානික වේවා අවිඥානික වේවා හැම ධර්මතාවයක්ම යටත් පිරිසෙන් ගත්තොත් රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන මේවා දැන් කන දේවල්ද බොන දේවල්ද කියලායි සමහරට හිතෙන්න පුළුවන්. ඒ නිසා gedara ටිකක් gedara වැඩ කරලා මේ කාරණා ටිකක් තේරුම් ගන්න උත්සාහවත් වෙමු ඈ. ඒ කියන්නේ අපිට රූපයක් පේනවා කියන තැන තියෙන්නේ වේදනා, සංඥා, සංකාර, විඥාන කියන නාම ධර්ම ටිකක්. එතකොට අපිට රූපයක් පේනවා කියන තැන අපිට උපදින්නේ පංච උපාදානස්කන්ධයක්. අහලා තියෙනවද ඒ කාරණාවක්? එහෙම එකක්. ඔව්. දැන් මේ වගේ වචන දෙක තුනක් ඇහිච්චාම හෙට දවසේ තව මේකට කරුණු එකතු වෙයි. ඔව්. එතකොට නොතේරුණත් කමක් නැහැ, හොඳට අහගෙන ඉන්න. එතකොට යම් බුදුරජාණන් වහන්සේ දේශනා කළේ
චිත්තේන නීයති ලෝකෝ, සිතින්ම උපදවාගත්ත ලෝකයක් තියෙනවා නම් අපි ලෝකය කියලා පරිහරණය කරන්නේ පංච උපාදානස්කන්ධ ලෝකය. පංච උපාදානස්කන්ධ ලෝකය බාහිර භෞතිකව මේ ගස්ගල් වල හටගන්නේ නැහැ. ඒක හටගන්නේ කොහෙද? මනස තුලමයි. හැබැයි විඥානවාදයට යන්න එපා, ඒක හිතේ විතරයි හටගන්නේ කියලා ඉවරල නැහැ. බාහිර හේතුත් අධ්‍යාත්මික හේතුත් හිතත් මේ තුන් දෙනාම එකට එකතු වෙලා තමයි අපිට මේ හිතේ උපදින පංච උපාදානස්කන්ධ ධර්මතාවය උපදින්නේ. එතකොට බාහිරත් උපකාර වෙලා තියෙන හේතු වෙලා තියෙනවා. නැත්තම් හිතේ විතරක් හටගන්නවා කියලා කිව්වොත් බාහිරයක් නැහැ කියන අදහස කෙනෙකුට උපදින්න පුළුවන්. නමුත් බාහිරෙන් හේතු උපකාර වෙලා තමයි අපිට මේ අධ්‍යාත්මික ලෝකයක් උපදින්නේ. එතකොට එහෙම උපදින පංච උපාදානස්කන්ධ ලෝකය හොඳට මතක තියාගන්න, ඒ උපදින පංච උපාදානස්කන්ධ ලෝකය කලින් තිබුණේ නැහැ. ඊට පස්සේ මේ හටගෙන අකණ්ඩව ජීවිත සන්තතිය තියෙනකම් පවතින්නෙත් නැහැ. ඒ නිසා රූපයක් පෙනුනනම් ඇහත් රූපයත් හිතත් නිසා උපදින පංච උපාදානස්කන්ධයක් තියෙනවනම් මේක ඉතුරු නැතුවම නිරුද්ධ වෙනවා. දැන් මෙන්න මේ පංච උපාදානස්කන්ධයේ අනිත්‍ය බුදුරජාණන් වහන්සේ දකින්න කියලා කිව්වා. ඔන්න එතකොට පෙනීම කොහොමද පෙර නොතිබීම හටගෙන ඉතුරු නැතුවම නිරුද්ධ වෙන්නේ? ඇහිම කොහොමද පෙර නොතිබීම හටගෙන ඉතුරු නැතුවම නිරුද්ධ වෙන්නේ? දැනීම, දැන ගැනීම, දැනීම කිව්වම නාසයට, දිවට, කයට දැනීම කොහොමද පෙර නොතිබීම හටගෙන ඉතුරු නැතුවම නිරුද්ධ වෙන්නේ? දැන ගැනීම හිතෙන්, මනසත්, ධර්මාරම්මණයත්, මනෝවිඥාණයත් පෙර නොතිබීම හටගෙන ඉතුරු නැතුවම නිරුද්ධ වෙන්නේ කොහොමද? මෙන්න මේ පංච උපාදානස්කන්ධය පෙර නොතිබීම හටගෙන ඉතුරු නැතුවම නිරුද්ධ වෙන්නේ කොහොමද කියලා යම් කිසි කෙනෙක් මෙන්න මේ අනිත්‍ය දැක්කොත් අන්න ඒ දවස ඔහු බුදුරජාණන් වහන්සේ පෙන්වා වදාළ අනිත්‍ය පිළිබඳ ඒ දවස දකිනවා. එහෙම දැක්කහම යමක් අනිත්‍ය නම් යද නිච්ඡං තන් දුක්ඛං, මේ අනිත්‍ය වෙන ස්වභාවය කොතන හෝ තැනක තියෙනවා නම්, අනිත්‍ය ලක්ෂණය කොතන හෝ තැනක තියෙනවා නම් යද නිච්ඡං තන් දුක්ඛං, ඒක දුකක්. ඔන්න ආර්යයන් වහන්සේලා ඉතුරු පරියායිදි පෙන්වුවා, ඊළඟ පරියායිදි පෙන්වුවා ආර්යයන් වහන්සේලා කොහොමද දුක දකින්නේ. ආර්යයන් වහන්සේලා දුකයි කියලා දකින්නේ මේ පංච උපාදානස්කන්ධයේ අනිත්‍ය භාවයට පත් වෙනකොට. ආර්යයන් වහන්සේලා දකින්වා එහෙනම් මේ පංච උපාදානස්කන්ධය තමයි අපිට ලෝකේ කියලා හම්බ වෙන්නේ. ඒ පංච උපාදානස්කන්ධයේ අනිත්‍ය තමයි ලෝකේ ආර්යයන් වහන්සේලා අනිත්‍ය හැටියට දකින්න ඕනේ. එතකොට පංච උපාදානස්කන්ධයේ පිළිබඳව අපි පුළුල් වපසරියකින් අපි දැනගන්න ඕනේ පංච උපාදානස්කන්ධය. එහෙම නැත්නම් උපාදානස්කන්ධ කොහෙද උපදින්නේ කියලා. දැන් අපි දුක දකින්නේ කයට කටුවක් ඇනුනහම, එහෙම නැත්නම් බෝතල් කට්ටකින් ගැපුනහම, ළමයෙක් ගල්පාරක් ගැහුවාම නේද, බිත්තියක කකුල හැප්පුනහම, මේ වගේ කායික වේදනාවකින් විතර අපි දුක දකින්නේ නේද? ඔව්, කායික වේදනාවකින් විතරයි අපි දුක දකින්නේ. එහෙම නැත්නම් මානසිකව කෙනෙක්ගේ වියෝවීම තමයි අපි දුක හැටියට දකින්නේ. නමුත් ආර්යයන් වහන්සේලා කායිකව මානසිකව වේදනාවෙන් නෙවෙයි, එහෙම වේදනාවක් නැතත් යමක් අනිත්‍ය වෙන ලක්ෂණේ තියෙනවා නම් සැපසහගතව හරි අනිත්‍ය වෙමින් නම් ඒක පවතින්නේ. රූපාවචර වේවා, අරූපාවචර වේවා, දිව්‍ය ලෝකවල වේවා, දිව්‍ය ලෝකවලත් ඒ හැම තැනකම අනිත්‍ය ලක්ෂණේ තියෙනවා. රූපාවචර භූමිය තුලත් අනිත්‍ය වෙමින් තමයි හැම දෙයක්ම පවතින්නේ, අරූපාවචර ලෝක තුලත්. නමුත් එතන තියෙන කායික මානසික දුක තියෙනවද? කායික මානසික දුක අංශු මාත්‍රයක්වත් නෑ එතන. එතන සැපසහගතමයි. නමුත් ආර්යයන් වහන්සේලා එතෙන් රැවටෙනවද? නෑ. 31 තලයටම ආර්යයන් වහන්සේලා රැවටෙන්නේ නෑ. එතන හොඳට සැපසහගත වුණත් යමක් අනිත්‍ය වෙමින් නම් එතන පවතින්නේ.
ස්ථිර නැත්තං ඒ හැම්ම තැනක්ම අනිත්‍ය ලක්ෂණය තියෙනවනම් ඒ කාන්තෙන් මෙතන දුකයි කියලා දකිනවා. යදනිච්චන් තන් දුක්කං. එනිසා ඒක දුකක් කියලා දකිනවා. හැබැයි දුක්ක දුක්ඛ අර්ථේ නැති වුණාට එතන පවතින්නේ දුකයි. දුකේ ලක්ෂණ හතරක් පෙන්නනවා. විපරිණාමට්ටෝ, සන්තාපට්ටෝ, සංකතට්ටෝ, පීලනට්ටෝ. එතකොට මේ දුකේ ලක්ෂණ දැන් අපි පීලන අර්ථය දන්නවනේ. පෙලීම් අර්ථය අපිට කොහොමත් තේරෙනවනේ නේද? ඔව්. සන්තාපර්ථය අපිට කොහොමත් තේරෙනවනේ. අර සුනිලි දේසිංහ මහත්තයාද කොහෙන් සන්තාප මාවතේ සංවේදනා මැදුරේ කියලා අර ගීතයක් ගායනා කරන්නේ නේද? අපි දැන් ගීත කියලා කියන්නේ නැත්තම් නිඳ යනවනේ නේද? ඒ නිසා ඒ සන්තාප මාවතේ සංවේදනා මැදුරේ. ඒත් සන්තාපය කියලා කියන්නේ මානසික දුක. එතකොට කායික දුක, මානසික දුක අපි දකිනවා. එතකොට පීලනට්ටෝ, සන්තාපට්ටෝ. ඊගාවට විපරිණාමට්ටෝ. විපරිණාම වෙන අර්ථය තියෙනවා නම් කොතන හෝ තැනක වෙනස් වෙමින් නම් පවතින්නේ. එතන සැපසහගතව වුණත් දකින්න ඒක දුක හැටියට. ඊගාවට සංකත අර්ථය තියෙනවා නම් ඒ කියන්නේ යමක් ප්‍රත්‍යයෙන් නම් හටගෙන තියෙන්නේ, ප්‍රත්‍ය නිරෝධයෙන් ඒක නිරුද්ධ වෙනවා නම් එතනත් දුක කියලා දකින්න කියලා දේශනා කරා. දැන් මෙන්න මේ කාරණාව තුලදී ආර්යයන් වහන්සේලා රැවටෙන්නේ දුකක් විතරක් ඇති වුණාට ඒක දුක කියලා දකින්නේ. සැප තියෙන තැනත් දුක හැටියට ආර්යයන් වහන්සේලා දකිනවා. ඔන්න යද නිච්ඡන් තන් දුක්ඛං. යමක් අනිත්‍ය නම් ඒක දුකයි කියලා දැක්කා. යන් දුක්ඛං තදනත්තා. යමක් දුකයි නම් දුක අනාත්මයි. ඒක ප්‍රත්‍යයෙන් කරපු දෙයක්. පුජ්‍යලේක් නෙවෙයි ඒක. ප්‍රත්‍යයෙන් හටගත් දෙයක් වෙන එක අනාත්මයි. අනාත්ම වූ දුක මම කියලා, මගේ කියලා, මගේ ආත්මය කියලා ගන්න කවුරුත් කැමති නැහනේ. දුක මම කියලා ගන්නවත්, මගේ කියලා ගන්නවත්, මගේ ආත්මය කියලා ගන්නවත් කිසි කෙනෙක් කැමති නැහැ. ඒ නිසා දුක දුක හැටියට දැක්කහම එතකොට සම්මප්පස්සතෝ, ඒ කියන්නේ යථාභූත ඥාන දර්ශනයෙන් මේක හොඳට දැක්කහම කුමක්ද සිද්ධ වෙන්නේ? එදවස ඇත්ත ඇති හැටියෙන් දැක්කහම අන්න එදාට ඊ යථාභූත ඥාන දර්ශන නිසා කලකිරෙනවා. කලකිරුණන් පස්සේ කවදාවත් ඇලෙන්නේ නැහැ, නොඇලෙනවා. නොඇලුනහම මිදුනා කියන නුවණ ඇති වෙනවා. මිදුනම් පස්සේ මිදෙන්නේ මොන වගෙන්ද? ආශ්‍රවයන්ගෙන්, කෙලෙස්යන්ගෙන්, උපාදානයන්ගෙන් තමයි හිත මිදෙන්නේ. එහෙම හිත මිදුනහම, කෙලෙස් දුරු වුනහම තමන්ට මේ ඉති අජ්ජත්තං වා, තමන්ගේ පැත්තේවත් බහිද්දාවා, බාහිරවත් සත්ව පුජ්‍යල ස්වභාවයක් කිසි කලකවත් උපදින්නේ නැහැ. ඇයි? හේතුම් පටිච්ච සම්භූතං හේතු භංගා නිරුජ්ජති. හේතු නිසා හටගන්න ධර්මතාවය හේතු නිරෝධයෙන් නිරුද්ධ වෙනවා කියලා නුවණ තියෙනවා. පින්වතුනි, මෙන්න මේ නුවණ ආවන් පස්සේ එදවස සත්වයා කොහේ ඉඳලා ආවද, ඒ හිටියානම් කොහොම ඉන්නේද්ද, කොයි වගේ ආත්ම භාවයකද, ඒ වගේ යනවනම් කොහාට යන්නේද්ද, මේ ආත්ම පුජ්‍යල සත්ව ස්වභාවයේ දුරවෙලා යනවා. දුරවෙලා ගිහින් මේ ජීවිතය තුලදීම අධිගම මාර්ගඵල සාක්ෂාත් කරගන්න පුළුවන් හැකියාව ලැබෙනවා. කරන්න තියෙන්නේ රූපය අනිත්‍ය වශයෙන්, දුක් වශයෙන්, අනාත්ම වශයෙන් දකින එකයි. ඒ වගේම වේදනාව, සංඥාව, සංකාරය, විඥානය කෙටියෙන් ගත්තොත් පංච උපාදානස්කන්ධයම අනිත්‍ය වශයෙන්, දුක් වශයෙන්, අනාත්ම වශයෙන් හොඳට නුවණින් බලන්න කියලා බුදුපියාණන් වහන්සේ දේශනා කරනවා. එතකොට මම රූපේ අනිත්‍ය වශයෙන් දකින තැන ඉඳලා සම්පූර්ණම නුවණින් දැක්කහම ආශ්‍රවයන්ගෙන්, කෙලෙස්යන්ගෙන්, උපාදානයන්ගෙන් හිත මිදිලා මේ ජීවිතය තුලදීම සාන්දෘෂ්ටිකව, අකාලිකව අධිගම මාර්ගඵල සාක්ෂාත් කරගන්න හැටි කෙටියෙන් පැහැදිලි කරා. උතන ප්‍රධාන කාරණාවක් මම මතක් කරා,
ලෞතුරු බුදුපියාණන් වහන්සේ ආර්ය ශ්‍රාවකයන්ට ප්‍රඥා චක්සුසේකින් නුවණකින් දකින්න ඕන අනිත්‍යයක් පෙන්නවා, දුකක් පෙන්නවා, අනාත්මයක් පෙන්නවා. වර්තමානයේ අපි ලෞතුරු බුදුපියාණන් වහන්සේ දේශනා කරා කියලම 84000ක් ධර්මස්කන්ධය, පංච උපාදානස්කන්ධය ඔක්කොම කතා කරලා ඊට පස්සේ ඍජු ලෝකෝත්තර මාර්ගයේ දක්වාම, ලෝකෝත්තර භූමිය දක්වාම ඊට පස්සේ කුමක්ද උපදවලා දෙන්නේ? මේ බාහිර තියෙන දේක අනිත්‍ය හොඳට දකින්ද, මේ තමන්ගේ කියන රූපේ අනිත්‍ය හොඳට දකින්ද, බාහිර පර සත්තානංවා පර පුද්ගලානංවා බාහිර පුජ්‍යලයෝ තියෙන අනිත්‍ය දකින්ද කියලා බාහිරයටම තියලා පංච උපාදානස්කන්ධයේ විවරණය වෙන්නේ නැති විදිහට බාහිරයටම තියලා ඇති බවින් තමයි අනිත්‍ය කතා කරන්නේ. මේ තාක් කම්මස්සගත සම්මා දිට්ඨිය අපේ කෙලෙස් ටිකක් අඩු වෙනවා, නීවරණ අඩු වෙනවා. නමුත් මතක තියාගන්න, ලෝකෝත්තර සම්මා දිට්ඨියක හේව නැල්ලවත් උණුසුමවත් ලැබෙන්නේ නැහැ. අධිගම මාර්ගඵල කිසි කලකවත් සාක්ෂාත් වෙන්නේ නැහැ. එතකොට එහෙනම් අපි කොහොමද මේ ජීවිතයේ තුලදීම අධිගම මාර්ගඵල සාක්ෂාත් කරගන්න මේ අනිත්‍ය දකින්නේ? ඔව්. එතකොට ඒ අනිත්‍ය දකින්න බුදුරජාණන් වහන්සේ දේශනා කරා පටිච්ච සමුප්පාදේ හරහා. ඒ කියන්නේ අපිට යමක් පේනකොට ඒ පේන ධර්මතාවේ අහේතුකව, අප්‍රත්‍තිකව, අකාස්මිකව, ඒ කියන්නේ හේතු නැතුව, සාධාරණ කිසි දෙයක් නැතුව, අහේතුකව, අප්‍රත්‍තිකව, අකාස්මිකව ඉබේම හටගන්න ධර්මතාවයක් නෙවෙයි. එහෙම නැත්නම් දෙවියන් වහන්සේ මැව්වත් නෙවෙයි. ඒ පේන ධර්මතාවය අපිට එහෙම පේන්නේ පටිච්ච සමුප්පාදයක් හරහා. අහලා තියෙනවා නේද එහෙම ධර්මතාවයක්? යෝ පටිච්ච සමුප්පාදං පස්සති සෝ ධම්මං පස්සති. යෝ ධම්මං පස්සති සෝ මං පස්සති. එතකොට යම්කිසි කෙනෙක් පටිච්ච සමුප්පාදය දැක්කොත් හෙතෙම ධර්මය දකිනවා. ධර්මය දැක්කොත් ඔහු බුදුරජාණන් වහන්සේව දකිනවා. බුදුරජාණන් වහන්සේ හම්බ වුණොත් ඒකාන්තයෙන් අසරණ අපිට පිහිට වෙනවාමයි. වෙලා තියෙන්නේ බුදුහාමුදුරුව දකින් නැති එකයි. බුදුහාමුදුරුව දැකම තමයි නිවන් දකින්න වෙන්නේ නේද? ඔව්. ඒ කියන්නේ මෛත්‍රී බුදුරයන් වහන්සේ දකින්න කියන කාරණාවද කියන්නේ? නෑ. බුදුන් දැක නිවන් දැකපම් පුතේ කියලා කියනවා නම් ඒකේ තියෙන්නේ මොකක්ද? ධර්මය හරහා, පටිච්ච සමුප්පාදය හරහා බුදුහාමුදුරුව දකින්න, එහෙම දැක්කොත් විතරමයි නිවන් දකින්නේ. ඉතින් ඒ නිසා මේ පටිච්ච සමුප්පාදය හරහා ධර්මය දැකලා බුදුහාමුදුරුව දකින්න ඕනේ. එතකොට ඒ පටිච්ච සමුප්පාදය හරහා හොඳට අපිට යමක් පේන්නේ කොහොමද? මදුසංක මහත්තයා කොහොමද දැන් ඉස්සරහා පේන්නේ අපිට කියලා අපි හොඳට බලනකොට ඒක හේතු නිසා ප්‍රත්‍යයෙන් හටගන්න හැටි. අවිද්‍යා පත්‍ය සංකාර අතීතෙත් අපි පටිච්චසමුප්පාදේ නොදන්නාකම නිසා කර්ම රැස් කරගෙන එදා තණ්හා උපාදාන බව ඇති කරගත්ත නිසා නැවත වතාවක් තෘෂ්ණාවගේ කෙලෙසයක් හැටියට මේ ස්කන්ධ ටික පහළ වෙලා ඒ සිද්ධාන්තේ නොදන්නකොට වර්තමානයේ නැවතත් අවිද්‍යා සංකාර තණ්හා උපාදාන බව යෙදිලා අපිට ලෝකයක් උපදින හැටි පටිච්ච සමුප්පාදය හරහා වර්තමානයේක ඒ පෙනීම කියන ධර්මතාවය වර්තමානයේක උපදින්නේ කොහොමද කියලා පටිච්ච සමුප්පන්නව, එහෙම නැත්නම් පටිච්ච සමුප්පාදීව අපිට පේන හැටි ප්‍රත්‍යංගෙන් හටගන්න ආකාරය හොඳට විස්තර කරලා පෙන්නනකොට කුමක්ද එතන විද්‍යමාන වෙන්නේ? දුක උපදින හැටි, දුක උපදින්න තියෙන හේතුවත් පටිච්ච සමුප්පාදයේ හොඳට ගවේෂණය කරනකොට, ගවේෂණය කරනකොට මේ වර්තමානයේ අපිට දුක ඉපදුන හැටිත්, දුක උපදින්න හේතුව මොකක්ද කියලා සමුදය සත්‍ය කෙලෙසයත් ඔන්න හමු වෙනවා.
එතකොට නුවණක් උපදිනවා. එහෙනම් දුක කවුරුත් කරා නෙවෙයි, අහේතුක අප්‍රත්‍තිකව ඉපදුනා නෙවෙයි, මහා බ්‍රහ්මයා මැව්වත් නෙවෙයි. මේ පුද්ගල භාවයේ අවිඥානික සවිඥානික සියලු දේවල් පටිච්ච සමුප්පාදේ හරහා ඉපදුනේ. එතකොට මේ ඉපදුන පංච උපාදානස්කන්ධ දුක දැන් ඉපදුන හැටි තණ්හා උපාදාන බව කෙලෙසියත් එක දැක්කහම, එහෙමනම් මේ දුක නැති කරන්න තියෙන්නේ මේ තණ්හා උපාදාන බව කියන කෙලෙසේ දුරු කරන්න තියෙනවා. ඒ කෙලෙසේ දුරු කරන්න නම් ඇත්ත ඇති හැටියට දකින්න ඕනේ සම්මා දිට්ඨි. එහෙම දුකත් සමුදයත් හොඳට අපි නුවණින් ග්‍රහණය කරගත්තහම දැක්කහම කුමක්ද සිද්ධ වෙන්නේ? ඒක දකින්නකොට දකින්නකොට කෙලෙසේ දුරු වෙනවා, මග වැඩෙනවා, නිරෝධේ සාක්ෂාත් වෙනවා. එතකොට පටිච්ච සමුප්පාදයේ හොඳට ගවේෂණය කරනකොට ගවේෂණය කරනකොට ඔන්න චතුරාර්ය සත්‍ය මතුවලා එනවා. එතකොට පටිසම්පාදයේ හොඳට ගවේෂණය කරනකොට ගවේෂණය කරනකොට ආර්ය සත්‍ය චතුරාර්ය සත්‍යයක වර්තමානයක මතුවලා එනවා. අන්න චතුරාර්ය සත්‍ය මතුවලා එනකොට දුක කියන්නේ මොකක්ද, සමුදය කියලා කියන්නේ මේ සමුදය දුරු කරොත් එහෙම නිරෝධේ සාක්ෂාත් වෙන හැටි. දැන් තමන් ප්‍රාර්ථනා කරන්න ඕනේ නැහැ, කල යුත්තේ මේ දෙයයි කියලා හොඳට නුවණ තියෙනවා. හරියට පස් පිඩැල්ලක් අරගෙන මැණික් හොයන කෙනෙක් කූඩෙට දාලා ඒ ගලාගෙන යන ජලයේ වතුරත් එක්ක කරකෝ කරකෝ ඉන්නකොට පස් ටික දියවිවි දියවිවි, ඒ වගේම බර අඩු ගල් කැට තියෙනවා නම් ඒවත් පැත්තකට ගිහින් ඒ කූඩය අඩියේ අර බර මැණික් දියමන්ති ඉතුරු වෙනවා වගේ හොඳට පටිච්ච සමුප්පාදයේ ගවේෂණය කරනකොට ගවේෂණය කරනකොට පටිසම්පාදයේ ගවේෂණය කරනවා කියලා කියන්නේ මේ පේන ධර්මතාවය කොහොමද ඉපදුනේ, කලින් තිබුණේ නැහැ. එහෙමනම් මේ හේතු ටික නිසා හටගත්ත ඵලය හේතු වලට අයිතිත් නැහැ. එතකොට හේතු නිරෝධ වෙනකොට මේ ඵලය පවතින්නෙත් නැහැ. දිත්තේ දිට්ට මත්තං පෙනීම පෙනීම මාත්‍රයකින් ඉවර වෙනවා. පෙනීම පෙනීම මාත්‍රයකින් ඉවර වෙනවා නම් ඒක මම, ඒ අනිත්‍ය ස්වභාවය මම කියලා, මගේ කියලා, මගේ ආත්මය කියලා ගන්න සුදුසු නැහැ. එතන දුක ඉපදිලා තියෙන්නේ. පංච උපාදානස්කන්ධය මේ විදියට හොඳට නුවණින් දකිනවා. පංච උපාදානස්කන්ධය අනිත්‍ය, පටිච්ච සමුප්පාදය හරහා චතුරාර්ය සත්‍ය දැන් මතුවලා එනකොට මතුවලා එනකොට දැන් මෙච්චර කාලයක් නොයේකු දේව ඇදහිලි, දේව සංකල්ප, මේ ලෝකේ මැව්වේ මහා බ්‍රහ්මයා, එහෙම නැත්නම් අහවල් ඊශ්වර නිර්වාණවාදය, එහෙම නැත්නම් මහා පිපුරුම් වාදය ආදී ලෝකේ නොයේකු දේවල් කල්පනා කරා නම් දැනගත්තා නම් ඒ හැම දෙයක්ම හිරුදුටු ඝන අඳුරක් වගේ ටිකෙන් ටික ටිකෙන් ටික දුර වෙලා යනවා. මේ පංච උපාදානස්කන්ධ ලෝකය හොඳට නුවණින් දකිනවා. එදවස මෙහෙම තමන් දිහා බලනකොටත් මේ පේන්නේ වර්ණ සටහනක් හැඩ සටහනක්. ඒ පංච උපාදානස්කන්ධ ලෝකය පිරිසිදු දකිනවා. ඊගාවට තමයි මේ පංච උපාදානස්කන්ධ ලෝකය කියන කාරණාව හාත්පසින් අපි පිරිසිඳ දත යුතුයි. දැන් හැමෝම කියන පංච උපාදානස්කන්ධ දුක, පංච උපාදානස්කන්ධ දුක කියලා. ඔව්, මේ පංච උපාදානස්කන්ධය කොහෙද පවතින්නේ, කොතනද තියෙන්නේ, කොයි පරාසයක් තුලට මේක ගමන් කරනවද කියලා තුන් භූමිය අනුව ගියපු, කාම භූමිය, රූප භූමිය, අරූප භූමිය, තුන් භූමිය අනුව ගියපු කර්ම ක්‍රියා විපාක මේ සියලුම ධර්මතා පංච උපාදානස්කන්ධයි කියලා හඳුන්වනවා. ඒක තවදුරටත් ඕනනම් ඕගොල්ලොන්ට ධම්ම සංගණේ ප්‍රකරණේ බලන්න පුළුවන්. කතමේ ධම්මා ලෝකීයා කියලා, ගන්තනීයා, ඕගනීයා, යෝගනීයා, එතකොට ආසෝ විප්පයුත්තා සාසවාදී වශයෙන් ඕනතරම් පංච උපාදානස්කන්ධය පිළිබඳව පැහැදිලි කරලා තියෙනවා. එතකොට මේ පංච උපාදානස්කන්ධය කියන සියුම් තැන ගත්තොත් විපාක අවස්ථාව, එතන හොඳට තේරුම් ගන්න මෙතන ගැඹුරු කාරණාවක් කියන්නේ. මොකද මේ පින්වත් පිරිස යම් පුංචි පුංචි නොතේරුම් කමක් තිබ්බත් මේ මාධ්‍ය අරහා බොහෝ පිරිසක් මේ ධර්මයේ ශ්‍රවණය කරනවා.
ඉතාම විද්වත් ඒවගේම මේක ගවේෂණය කරනතා බොහෝ පිරිසක් ඉන්නවා ඒ ඇත්තන්ටත් එක්කයි මං මේ කාරණාව මෙතන පැහැදිලි කරන්නේ. එතකොට පින්වතුන් පංචඋපාදානස්කන්ධ කිව්වහම අපි හිතන්නේ උපාදානේ යෙදිලා තියෙන හින්දාමයි පංචඋපාදානස්කන්ධය කියලා කියන්නේ නෑ. විපාක ගන්න චක්කු විඤ්ඤාණ, සෝත විඤ්ඤාණ, ගාන විඤ්ඤාණ, ජීවා විඤ්ඤාණ, කාය විඤ්ඤාණ විපාකයක් උන මේ චක්කු විඤ්ඤාණ විපාක අවස්ථාවේ කෙලෙස් ගැන කවර කතාවක්ද ක්ලේශ අනුසේවත් නෑ. එතන තියෙන විඤ්ඤාණ චර්යා ක්ලේශ අනුසේවත් නැති තැනක කොහොමද ඒක පංච උපාදානස්කන්ධයි කියලා කියන්නේ? මතක තියාගන්න, ආසව විප්පයුත්තා සාසව, ආශ්‍රව නොයෙදිත් සාශ්‍රවණ ධර්මතා තියෙනවා. අසංකිලිට්ට සංකිලේසිකා ධම්මා, කිලුටු නෑ දැන්, නමුත් සංකිලේසික ධර්මතාවයක් බවට පත්වෙමින් තියෙනවා මේක. එනිසා තුන් භූමිය අනුව ගියපු සියලුම ධර්මතා කර්ම වේවා ක්‍රියා වේවා විපාක වේවා සියලුම ධර්මතා පංච උපාදානස්කන්ධයි. එතකොට කොතන හරි තැනක පංච උපාදානස්කන්ධයක් තියෙනවා නම් අවිද්‍යාව සබ්බ සක්කාය පරියාපන්නයි කියලා දේශනා කරනවා. ඒ කියන්නේ පින්වතුනි සක්කාය කියලා කියන්නේ, සක්කාය කියලා කියන්නේ මොකේදද? පංච උපාදානස්කන්ධයට. එතකොට පංච උපාදානස්කන්ධේ කොතන හරි විපාක මට්ටමින් හරි තියෙනවා නම් අවිද්‍යාව සබ්බ සක්කාය පරියාපන්නයි, ඒ අනුව ගිහින් තියෙනවාමයි අවිද්‍යාව. ඒ නිසා මතක තියාගන්න, එතන කිලුටු නැති වුණාට ලෝකෝත්තර ඥාන දර්ශනයක් උපදවා ගත්ත නැති හැම හිතක්ම බර වෙලා තියෙන්නේ කර්ම වෙන්නමයි. උස්සු කඳු මුඳුනකට වැස්සම් පස්සේ ඒ ධාරානිපාත වර්ෂාවල් ඒ කන්දෙන් පහළට හිමීට ගලාගෙන ඇවිල්ලා පුංචි පුංචි වලවල් ඒ වගේම දිය කඳුරු පුරවාගෙන මහා සාගරයට ගමන් කරනවා වගේ විපාක මට්ටමින් ඇතිවෙන කෙලෙස් නැති ක්ලේශ අනුසේවත් නැති එහෙම විපාකයක් උපදිනවා නම් ඒක පවා පංච උපාදානස්කන්ධයි කියලා කියන්නේ ඇයි? අද අපි දෙකට ගණන් කරන්න බෑ වගේ බොහොම අසරණ අහිංසක ලීලාවෙන් හිටියට ලෝකෝත්තර ඥාන දර්ශනයක් නැති හිතක් නිසා කුමක්ද සිද්ධ වෙන්නේ? කර්ම මට්ටමටම නැඹුරු වෙලාම පවතින නිසා අද දුකක් නොවුනට දුක උපදින්න පුළුවන් ලක්ෂණය මේක තියෙන නිසා මේකද පංච උපාදානස්කන්ධයි කියලා හඳුන්වනවා. එනිසා තමයි චක්කුම් ලෝකේ පිය රූපං සාත රූපං එත්තේසා තණ්හා උපජ්ජමානා උපජ්ජති. මහණනි, ඇහැ ලෝකේ ප්‍රියයි මధుරයි, තණ්හාව එහි උපදින්නේ කියලා කියනවා. එතකොට රූපා ලෝකේ පිය රූපං සාත රූපං එත්තේසා තණ්හා උපජ්ජමානා උපජ්ජති. එතකොට රූපය ලෝකේ ප්‍රියයි මනාපයි. ඉගාවට චක්කු විඤ්ඤාණය, අන්න අපි කියපු විපාකය. එතකොට චක්කු විඤ්ඤාණං ලෝකේ පිය රූපං සාත රූපං එත්තේසා තණ්හා උපජ්ජමානා උපජ්ජති. චක්කු විඤ්ඤාණය, චක්කු සම්පස්සේ, චක්කු සම්පස්සජා වේදනාව, සංඥාව, සංකාරය ආදී වශයෙන් මේ ධර්මතා ගත්තාම සියල්ලම ප්‍රියයි මధుරයි කියලා හඳුන්වනවා. ඇහැ ලෝකේ දැන් දුකක් නොඋනට ඇහැ ඇතිකල්හි ඇස ඇසුරු කරගෙන ඇසට පැමිණ ඇස නිසා ලෝකයට උපාදාන ඇති වෙනවා. ඒක කිසි කලකවත් නතර කරන්න බෑ. ඒ නිසා ඇහැ ලෝකේ ඇවිල ගන්නා ලදී, රූපේ ලෝකේ ඇවිල ගන්නා ලදී, චක්කු විඤ්ඤාණේ ලෝකේ ඇවිල ගන්නා ලදී, අටලොස් ධාතුවම ලෝකේ ඇවිල ගන්නා ලදී කියලා දේශනා කරන්නේ ඒ ඇහැ රූප චක්කු විඤ්ඤාණය තුල කෙලෙස් තියෙන හින්දා නෙවෙයි. ඒ ලෝකෝත්තර ඥාන දර්ශනයක් එහෙම නැත්තම් ඒ විපාකයේ පවා ඉපදුනේ කොහොමද කියන නුවණ නැති හැම තැනකම ඒ ධර්මතාවය හඳුන්වනවා ආසව විප්පයුත්තා සාසව, ආශ්‍රව නොයෙදිත් සාශ්‍රව වෙන උපාදානස්කන්ධ කියන අර්ථයෙන් දකින්න ඕනේ. එතකොට එදවස ඇස් ඉදිරි පිටට රූපයක් එනවනම් ඒ රූපේ පවා පටිච්ච සමුප්පන්නව ඉපදුන හැටි දැක්කොත්, ඒ දේ ඉතුරු නැතුවම නිරුද්ධ වෙනවා කියලා නුවණ තිබුණොත්, අන්න එදවස කෙලෙස් නැති වුණත් රූපේ යථා ස්වභාවය දකිනකොට අපි ඒ රූපය කලින් තිබුණා තියෙනවා, ඒ රූපය
කෙරෙහි අපේ තණ්හා මාන දිට්ඨි ඇති වෙන්නේ ඒ රූපය පෙර නොතිබීම හටගෙන ඉතුරු නැතුවම නිරුද්ධ වෙනවා කියලා දකිනවා පින්වතුනි. එතකොට අපිට පේන රූප වේවා, ශබ්ද වේවා, ගන්ධ වේවා, රස වේවා, පොට්ටබ්බ වේවා, කුමන හෝ ධර්මතාවයක් අනිත්‍ය අපි දකින්න ඕනේ. ඔන්න එක උත්තරයක් අපි ගත්තා. මේ ආර්ය වූ ශාසනේ අනිත්‍ය දකින්නේ කොහොමද? පටිච්ච සමුප්පන්නව දකින්න ඕනේ. අද අපිට පටිච්ච සම්පන්නව දකින්න නැහැ. හොඳට බලන්න මේ රූපේ දිරනවනේ, ඉතින් ලෙඩ වෙනවනේ, මහලු වෙනවනේ නේද? ඉතින් ඒ නිසා හොඳට අනිත්‍ය බලන්න. එහෙම අනිත්‍ය බැලුවම කලකිරලා නොවැළලා මිදෙනවා කියලා කියනවා. එහෙම කවදාවත් දැක්කට ලෝකෝත්තර මාර්ගයේ උපදින්නේ නැහැ. හැබැයි තණ්හාව අඩු වෙනවා නේද? ඔව්. එතකොට මේ ඥාන දර්ශනේ තියාගෙන ඊට පස්සේ ලෞතුරු බුදුපියාණන් වහන්සේ දේශනා කරනවා, මහණෙනි, රූපයක් ඇති බවින් අරගෙන ඒකේ කෙස්, ලොම්, නිය, දත්, සම්, මස්, නහර, ඇට, ඇටමිදුළු, අසුභ, අසාර වශයෙන් අනිත්‍ය බලන්න කියලත් කියනවා. නැත්තම් දැන් මේ කියපු එකට පරස්පරයයි. බුදුරජාණන් වහන්සේත් ඒ කොටස නিত্য වූ රූපයක පටිච්ච සම්පන්නේ පැත්තකින් තියලා අපිට ඉස්සරහින් හම්බෙන තිබුණ තියෙන රූපයකත් අනිත්‍ය බලන්න කියලා කියනවා. ඒක කියන්නේ කුමන අර්ථයක් සඳහාද? ලෝකෝත්තර මාර්ගයට පැමිණෙන්න පූර්ව භාග වශයෙන් නීවරණ ධර්ම අඩු කරගන්න, එහෙම නැත්නම් තණ්හාව අඩු කරගන්න. අන්න අපිට කියනවා පූර්ව භාග වශයෙන් කම්මසගත සම්මා දිට්ඨිය තුල ඒ කෙලෙස් ටික අඩු කරගන්න, ක්ලේශ අනුසය දුරු කරගන්න නෙවෙයි, කෙලෙස් ටික අඩු කරගන්න. එහෙම නැත්නම් නීවරණ ටික, තණ්හාව අඩු කරගන්න, රූපේ පිළිබඳ හොඳට සම්මර්ෂණය කළ අනිත්‍ය දකින්න කියලා ලෝකයේ පැත්තෙනුත් පනවනවා. එතකොට ඒකම නෙවෙයි ලෝකෝත්තර මාර්ගයක් උපදවා ගන්න තියෙන්නේ. එහෙම දැකලා නීවරණ ධර්ම අඩු වුණාම, ඒ අඩු වෙච්ච නීවරණ වලින් තණ්හාව අඩු වුණාම, ඔන්න ඊට පස්සේ අපි එහෙම රූපයක් හරි අපිට උපදින්නේ කොහොමද කියලා නිවිච්ච මනසකින්, තැම්පත් මනසකින්, සංසුම් මනසකින්, අපිට විවේකී බුද්ධියකින් වර්ණ සටහනක් හරි අපිට උපදින්නේ කොහොමද, පටිච්ච සමුප්පන්නව උපදින හැටි, කලින් තිබුණ නෙවෙයි, තියෙනව නෙවෙයි, මේ වර්තමානයේ උපදින්නේ කියලා පිනිච්ච දේ ඉතුරු නැතුවම නිරුද්ධ වුණාම, ඇහිච්ච දේත් ඉතුරු නැතුව නිරුද්ධ වුණාම, පේන දේ අරබයා ඇහුණ දේත් එක කිසිදු සම්බන්ධයක් නැහැ. ඇහුණ දේ එක්ක දැනුණු දේ කිසිදු සම්බන්ධයක් නැහැ. දැනගත දේ ඒ විඤ්ඤාතේ විඤ්ඤාත මත්තං දැනගත දේ ඉතුරු නැතුවම නිරුද්ධ වුණාම, මම කියලා, මගේ කියලා, මගේ ආත්මය කියලා පණවන්න ඉදිරියක් පිටුපසක් මෙහෙම පණවන්න තැනක් ඇත්තේ නැහැ. ඒ නිසා දකින බවක් තිබුණා නම් ඒක නිරුද්ධ නම් එතනම නිරුද්ධ වෙනවා. ඒ නිසා ශුන්්‍යත බවක්, බාහිර ශුන්්‍යත බවක් තියෙන එක්ම උපදින ධර්මතාවයේ පටිච්චසමුප්පන්න උපදිනවා. ඒක නිරුද්ධ වෙනකොට ආය කවදාවත් මට ඒක හම්බ වෙන්නේ නැහැ. ශුන්්‍යත බවක් තියෙන්නේ. ආය ඇහිච්ච එක කනත් ශබ්දය සෝත විඥානස ඇහුණා නම් ඒක ඉතුරු නැතුව නිරුද්ධ වෙනකොට ආය මේ පැද්ද බලනකොට ආයෙත් අලුතෙන්මයි ඒ යමක් පේන්නේ. ඒ හේතු නිරුද්ධ වෙනකොට, ඉතුරු නැතුවම නිරුද්ධ වෙනකොට හැම මොහොතකම ශුන්්‍යත බවක් එළඹ සිටිනවා. නිමිති නැති බවක්, අනිමිත්ත බවක් එළඹ සිටිනවා. ඉති අජ්ජත්තං වා බහිද්දවා, අධ්‍යාත්මිකවත් බාහිරවත් අපනිහිත ප්‍රාර්ථනා කරන්න කිසිම දෙයක් නැහැ. කාමේවත් රූපේවත් අරූපේවත් ප්‍රාර්ථනා කරන්න දේවල් නැති වෙන තැනක පුදුමාකාර සැනසීමක්. ඒ කියන්නේ තමන්ට තමන් කියලා කෙනෙක් නැහැ. අන්තිමට මැරෙන්න කෙනෙක්වත් නැහැ. මරණයත් ජයගත්තා. කෙනෙක් හිටියොත්නේ, මෙහෙම හිටියොත්නේ මැරුණා කියලා කියන්නේ. නමුත් එහෙමවත් උපදින්නේ නැත්තම් මැරෙන්න කෙනෙක් නැති වෙනවා. ඒ ධර්මතාවය පෙර නොතිබීම හටගෙන ඉතුරු නැතුව නිරුද්ධ වෙනවා කියලා නුවණ ඇති කල්ලි අනිමිත්ත ශුන්්‍යති අප්පනිහිත ස්වභාවයේ කෙලවර කොට කීනා ජාති, මගේ ජාතිය ෂය වුණා, උසිතම් බ්‍රහ්මචරියං, බ්‍රහ්මචරියාව සම්පූර්ණ කරා, මත්තේ කල යුත්තක් නැ, නාපරං ඉත්තත්තායති පජානාති කියලා සිංහනාද කරනවා. ඒ නිසා දැන් කිසිදු දෙයකින් මෙයා ඇලිලවත් බැඳිලවත් නැහැ. මහා පුදුමාකාර සැනසීමක්, සහනයක් තියෙන්නේ. ඒ නිසා ඒ සැනසීම, ඒ අධිගම, මාර්ගඵල
සාන්දෘෂ්ටිකවම අකාලිකවම මේ ජීවිතේම අපිට ළඟා කරගන්න පුළුවන්. ඒ සඳහා මේ දේශනාව මහෝපකාරී වේවා කියලා ආශිර්වාද කරනවා. ඒ වගේම විශේෂයෙන් අපි දැනගන්න ඕනේ බුදුරජාණන් වහන්සේ දේශනා කරපු අනිත්‍ය, ලෝකෝත්තර අනිත්‍ය සහ ලෞකික අනිත්‍ය දෙකේ වෙනසත්, ලෞකික අනිත්‍ය නීවරණ ධර්ම දුරු කරගන්න තණ්හාව අඩු කරගන්න අපි භාවිතා කරන හැටිත් බුදුහාමුදුරුවෝ ඒ කාරණාව කියලා තියෙනවා. ඊට පස්සේ ඒ අඩුවෙච්ච තණ්හාවෙන් නීවරණවලින් ඊට පස්සේ නීවරණ දුරු වුණාම අපි කොහොමද ලෝකෝත්තර අනිත්‍ය පටිච්ච සමුප්පන්නව දකින්නේ කියලා ඒ හොඳට නුවණ දැක්කහම එදවස අපිට මේ යම්තාක් ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්සයන් තියෙනන් ඒ හැම දෙයක්ම නිරුද්ධ වෙලා යනවා. ඉතින් එහෙම නිරුද්ධ වෙන්න අපිට අනුපූර්ව ශික්ෂාවක්, අනුපූර්ව ක්‍රියාවක්, අනුපූර්ව ප්‍රතිපදාවක් තියෙනවා. සීලේක පිහිටලා කය වචන දෙක සංවර කරගනිමින් සතර සතිපට්ඨානය තුළ හිත හොඳට හුරු පුරුදු කරමින් රූපේ, වේදනාවේ, සංඥාවේ, සංකාරයේ, විඥානයේ යථා ස්වභාවය දකින්න උත්සාහවත් වෙමු. එහෙම අපි දක්ෂ වුණොත්, එහෙම ප්‍රඥා චක්සුසේ උපදවා ගත්තොත් අපිට මේ ජීවිතය තුළදීම අධිගම මාර්ගඵල සාක්ෂාත් කරගන්න හැකියාව ලැබෙනවා. ඒ සඳහා නැවතත් මේ දේශනාව මහෝපකාරී වේවා කියලා ආශිර්වාද කරමින් දේශනාව හමාර කරනවා. මේ තුළින් ඒක රාශිය වුණ උදාර පුණ්‍යලාභය මේ වෙලාවේ අනුමෝදන් කළ යුතු සියලු දෙනාට අනුමෝදන් කරමු. ඒ අනුව ප්‍රථමයෙන් ලෝකයත් සම්බුද්ධ ශාසනයත් මේ පින්වුතුන්ගේ ගෙවල් දොරවල් රැකී රක්ෂාවලට අධිග්‍රහිත වූ ශාසන මාමක ඉෂ්ඨකාරක සම්‍යක් දෘෂ්ටික සියලුම දෙවිදේවතාවෝ මේ පින්පෙත් අනුමෝදන් වේවා. දේව ඉසුරු වර්ධනය කරගෙන දෙවියොත් ප්‍රාර්ථනීය බෝධියකින් උතුම් නිවනින් සැනසෙත්වායි කියලා සාදුකාරය පවත්වමු. ඒ වගේම අද දවසේ මේ උදාර කෘතවේදී කුසල ධර්මය ආරම්භකරන්ඩ මුඛ්‍ය පරමාර්ථය තමයි 1977 ජූලි මාස 21 වෙනි දින අභාවප්‍රාප්ත වී දැනට අවුරුදු 45ක් වන අපි කවුරුත් දන්න බරුහූපොළ වෙද මහත්තයා නමින් ප්‍රසිද්ධව පාරම්පරික වෛද්‍යාචාර්ය DB ජයකොඩි මහත්මයා අනුස්මරණය කරලා පරලොවින් සංග්‍රහකරනද පෞලේ මියගේ යම්තාක් ඥාති හිතෝතුන් පිරිසක් ඉන්නවනම් ඒ සෑම සිළු දෙනාට පුණ්‍යානුමෝදනා කරන්න තමයි මේ උදාර පින්කම සංවිධානය කරලා මේ ධර්ම දේශනාව සිද්ධ කළේ. එනිසා මේ තුලින් ජනිතන උදාර පුණ්‍යලාභයන් ඒ පින්වත් මිය පරලෝකයේ වෙද මහත්මයා ඇතුළු වර්ග පරම්පරාගත සියලුම ඥාතීන් ඔවුන් කළා වූ කුසලයක් මෙන් සතුටෙන් සාදුනාදෙන් මෙපින් අනුමෝදන් වේවා. දුකකණන් ඉන් මිදේ සැපෙන් සැපේට පත්ව ඥාතීන්ද ප්‍රාර්ථනීය බෝධියකින් උතුම් නිවනින් සැනසෙත්වායි කියලා සාදුකාරය පවත්වමු. ඒ වගේම සහසම්බන්ධ වන ඔබ සෑම සිළු දෙනාටමත්, ඒ වගේම ගෙවල් දොරවල් වල එන්නට නොහැකි යම්තාක් පිරිසක් ඉන්නවනම් ඒ සෑම සිළු දෙනාටමත් දෙදියවල වෛද්‍යවිලහ පදිංචි ඒ පවුලේ සෑම සිළු දෙනාටම පින් ලබා ගත්තා වූ සියලුම දෙවියන් දේවාශිර්වාදයෙන් තුනුරුවන් සතු අනන්ත ගුණ බලයෙන් මේ මහා පුණ්‍ය ශක්තිය බලයෙන් ජීවිතේ පුරාවට ඇතිවෙන්නා වූ ලෙඩ දුක් කරදර බාධක හතුරු අන්තරාං අපල උපද්‍රව ඒ සියල්ලම දුරු වේවා. කායික මානසික සැනසීම සත් බලාපොරොත්තු දූ දරුවන්ගේ අධ්‍යාපන කටයුතුයේ සියල්ලම සමෘද්ධ භාවයට පත්වේවා. සෑම සිළු දෙනාටම නිදුක් නීරෝගී සුවපත් භාවයෙන් ජීවිතේ බලාපොරොත්තු ඉෂ්ට සිද්ධ කරගෙන මේ ජීවිතය තුළදීම අධිගම මාර්ගඵල සාක්ෂාත් කරගන්න මේ සියලු කුසල ධර්මයන් හේතුපනිශ්‍ර වේවා. යම් හේතුවක් නිසා මේ ජීවිතය තුළදී ධර්මාවබෝධයෙන් නොහැකි වුණොත් බොහෝ දුර සංසාරේ ගමන් කරන්න නැතුව සුගතිගාමි ආත්භාවයන් ලැබිලා අසත්පුරුෂ ආශ්‍රයෙන් දුරින්ම දුර වෙලා සත්පුරුෂ ආශ්‍රයට යොමු වෙලා තම තමන්ගේ පාරමී සම්පූර්ණ කරගෙන බුදුපසේ බුදුමහරහතන් වහන්සේලා නිවුණු සැනසුණු ශාන්තු නිවන් සුවේ සාක්ෂාත් කරගන්න මේ උදාර පුණ්‍යලාභයන් හේතුපනිශ්‍ර වේවා, පාරමී වේවායි සාදු කියලා නිවන් සුව ප්‍රාර්ථනා කරගමු. සියලු දෙනාටම තෙරුවන් සරණයි.